ආයිබෝන් කියලා පිළිගන්නවා SL Geek එකට YouTube channel එකට. ඔයාලා preview එකේ දැක්ක AI image එක අපි දැන් හදාගන්නේ කොහොමද කියලා බලමු. මුලින්ම අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපි යමු වීඩියෝ එකට. ඔයාලගේ Chrome browser එක open කරගන්න. ඊට පස්සේ search bar එකේ Bing image creator කියලා search කරගන්න. මුලින්ම මේක ටච් කරන්න. ඔයා මේක account එකක් හදාගෙන නැත්නම් account එකක් හදාගන්න. මම ඔයාලට ක්‍රම 3කට මේක හදන්න කියලා දෙනවා. ඉතින් skip නොකර වීඩියෝ එක බලන්න. ඉතින් පළවෙනි එක මම මේ විදිහට දෙනවා. ඔයාලා your name කියන තැන ඔයාලගේ name එක type කරගන්න. මම මගේ name එක මෙතන type කරගන්නවා. ඊට පස්සේ create කියන බටන් එක දීලා මම මේක create කරගන්නවා. ඉතින් මේ විදිහට තමයි පළවෙනි එකේ බෑග්ග්‍රවුන්ඩ් එක හැදෙන්නේ. ඔයාලා කැමති කම මෙතෙන් ඩවුන්ලෝඩ් කරගන්න. මම මේක මෙතනින් අයින් කරගන්නවා. ඊට පස්සේ දෙවෙනි එක මම දෙනවා. ඉස්සෙල්ලා වගේම ඔයාලා your name කියන තැන ඔයාලගේ නම type කරගන්න. මම මගේ නම type කරගෙන මෙන්න මෙතන create කියන බටන් එක දෙනවා. ඉතින් කලින් එකට වඩා ලස්සන බෑග්ග්‍රවුන්ඩ් එකක් තමයි මෙතන හැදුනේ. ඔයාලා කැමති එකක් සෙට් කරගෙන මෙහෙම ඩවුන්ලෝඩ් කරගන්න. මම මේකිනුත් දැන් අයින් වෙනවා. ඉතින් මගේ තුන්වෙනි එක මම මෙන්න මේ විදිහට දෙනවා. කලින් එකේ වගේම කරන්න තියෙන්නේ ඔයාලා මෙතන your name කියන තැන ඔයාලගේ නම දෙන්න. ඊට පස්සේ මේ on Ferrari කියන තැන ඔයාලා කැමති වාහනයක් දෙන්න සහ කැමති කලර් එකක් දීලා ඔයාලට මෙතන edit කරගන්න පුළුවන්. ඉතින් මම මේක මේ විදිහටම දීලා create කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මෙන්න මේකේ background එක හැදෙන්නේ. මම මේ keyword තුනම description එකේ දාලා තියෙන්නම් ඔයාලා කැමති එකක් අරගෙන හදාගන්න. මම නම් recommend කරන්නේ දෙවෙනි එක සහ තුන්වෙනි එක. මොකද ඒකේ ලස්සන background එකක් හැදෙනවා. ඉතින් පුංචි උදව්වක් ඉල්ලනවා subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.